තෙරුවන් සරණයි ශ්‍රද්ධාවන්ත පින්වත් ඔබ සියලු දෙනාට පින්වත්නි අපි මේ ගෙවාගෙන ආ සසර ගමන තුල තමන්ගේ මව පියා මල දුකට හැඬු කඳුළු එකතු කළොත් ඒ කඳුළු සතර මහා සාගරයට වඩා වැඩි කියලා බුදුරජාණන් වහන්සේ පින්වා දෙනවා එවන් දීර්ඝ සසර ගමනක් නවතා ගැනීමට අප මේ ලැබූ දුර්ලභ මනුෂ්‍ය ජීවිතය යොදා ගන්නා පුජ්‍යලින් හට උතුම් වූ ශ්‍රී සද්ධර්මයේ දායාද කිරීමේ පරම පවිත්‍ර චේතනාවින් බෞද්ධ නාලිකාවේ මහනුවර මැදස්ථානයේ මගින් ඔබ වෙත ගෙන එන මේ උතුම් සදහම් දේශනාව මෙලෙසින් ආරම්භ කිරීමටයි මේ සූදානම් වන්නේ පින්වත්නි අද දින මේ උතුම් සදහම් දේශනාව පැවැත්වීම සඳහා අප සිදු කළ ගෞරවනීය ආරාධනාව දනාව පිළිගෙන මේ උතුම් සදහම් මණ්ඩපය වෙත වැඩම කොට වතාල මහනුවර ශ්‍රී රාම විහාරාධිපති සගම ශ්‍රී ගුණරතන පිරිපෙන් නියෝජ්‍ය පරිවේනාධිපති රාජකීය පඬිත පූජනීය අම්පිටියේ ධම්මසිද්ධි පින්වත් සාමින් වහන්සේව අප සියලු දෙනාම එක්ව සාදු නහත පවත්වා වන්දනා කරමු සාදු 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 පින්වත්නි මහනුවර පොත්ගුල් මහා විහාරස්ථානයේ සිට පටිගත කරන මේ උතුම් සතහම් දේශනාවේ පින්බර දායකත්වයේ දරන්නට යෙදෙන්නේ බණ්ඩාරවෙල වැවතැන්න පත්මසිරි නිවසෙහි පදිංචි ආර් එම් වංශවතී උපාසිකා මාතාව ඇතුළු එම පවුලේ පින්වත් පිරිස විසින් එසේනම් ඔබ අප කෙරෙහි මෙත් සිතින් මේ උතුම් සදහම් දේශනාව පවත්වන්නට ගෞරවනීය දේශකයන්න් වහන්සේට නමස්කාර පූර්වකව ආරාධනා කර සිටිමු අවසරයි ස්වාමීන් වහන්ස සාදු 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 සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස උස්සරසෙයං ආලස්සං චන්දික්කං දීඝසොත්තියං ඒකස්සද්ධාන ගමනං පරධාරූපං සේවනං ඊතං බ්‍රාහ්මණං සේවස්සු අනත්තං තේ භවිස්සති ඉති අතිගෞරවනීය පොත්ගුල් විහාරාධිපති ශ්‍රීමත් අපේ නායක මාහිමියන් වහන්සේ ඇතුළු පූජනීය මහා සංඝරත්නයන් අවසරයි වාසනාවන්ත පින්නතුනි මේ හැම දිනාම සදහැසිතින් යුක්තව පංචශීලයේ සමාදන් වෙලා සිල්වත් පිරිසක් බවට පත් වෙලා දැන් සූදානම් වෙන්නේ බුදුරජාණන් වහන්සේ අප කෙරෙහි අනුකම්පාවෙන් යුක්තව දේශනා කළ වදාළ 84,000ක් ධර්මස්කන්ධයේ අතරින් විදක් ශ්‍රවණය කරන්න. මේ පින්නතුන් බොහෝ දුර බැහැර ප්‍රදේශයක ඉඳලා බණ්ඩාරවෙල ප්‍රදේශයේ ඉඳලා බොහෝ වෙහෙස මහන්සි වෙලා මේ ස්ථානයට පැමිණිලා තමන්ගේ ජීවිතේ අමතක නොවන මහා පින්කමක් සිද්ධ කරන්ටයි මේ සූදානම් වෙන්නේ. එතන ඉන්න ඔක්කොම බණ අහපු අය කියලයි මං හිතන්නේ. ඒ වගේම බණ දන්න පිරිසක් තමයි මෙතන ඉන්නේ. බණ අහලා තියෙනවා බණ දන්න.
හැබැයි ඔය අහපු හැම බණකටම වඩා අද ධර්ම දේශනාව විශේෂත්වයක් තියෙනවා. ඒ වගේම ඔය පින්නතුන් වෙනදා බණ අහනවට වඩා සැදී පැහැදී තමයි මේ බණ අහන්නේ. ඒ වගේම මේක ජීවිතේ අමතක නොවන බණක් බවටත් පත් වෙනවා. ඒ වගේම වෙනදා අපි බණ අහන්නේ ටික දෙනෙකුට. බණ කියන්නේ ටික දෙනෙකුට. අද නෑ ලංකාවාසී සියලු ජනතාවම මේ බණ ටික අහනවා. ලෝකවාසී බෞද්ධ ජනතාවත් මේ බණ ටික අහනවා. ඒතර මුළු ලෝකේටම ධර්ම දානමේ පින්කමක් තමයි මේ සිද්ධ කරන්නේ. ඒකයි මේක අමතක නොවන මහ පින්කම බවට පත් වෙන්නේ. මොකද බුදුහාමුදුරුවෝ සඳහන් කරනවා සබ්බ දානං ධම්ම දානං ජිනාති කියලා. සියලුම දානයන් අභිභවා යන දානයක් තමයි ධර්ම දානමය පින්කම කියලා කියන්නේ. වෙන දාන වලට වඩා මේ දානයේ විශේෂත්වයක් තියෙනවා. ඒ තමයි මේක බණ ටිකක් අහලා අපි සාදු කියලා නැගිටලා යනවා. හැබැයි ඒක නෙමෙයි බණක තියෙන තේරුම අර්ථය. සුනාත ධාරේත චරාත ධම්මේ. මේ කරුණු ටික සම්පූර්ණ වෙන්න ඕන බණක් සාර්ථක වෙන්න නම්. සුනාත කියන්නේ මේ කියන දේවල් අහගන්න ඕන. ඒකයි මම කිව්වේ බණ දන්න අය තමයි ඉන්නේ බණ දන්නවා. කියන්නේ බණ අහලා අහලා බණ පිළිබඳව ධර්මයේ පිළිබඳ අවබෝධයක් තියෙන හින්දා තමයි මේ මහ පිංකම සිද්ධ කරන්නේ. නැත්තම් මෙහෙම එකක් කරන්න බෑ. නොර බණ දන්නවා. ඒ කියන්නේ සුනාත කියන්නේ බණ අහලා තියෙන. ඒ වගේම ධාරේත කියන්නේ මේවා සිත්ති දරාගෙන තියෙන ධර්ම කරුණු දන්නවා. මෙතන විශාල පිරිස ධර්ම කරුණු දන්න අය ඉන්නේ. පංචිල් දන්නවා, අටසිල් දන්නවා. තිලක්ෂණේ දන්නවා, පටිච්ච සම්පාදේ දන්නවා, ආර්ය අෂ්ටාංගික මාර්ගයේ දන්නවා. ඒ වගේම 550 ජාතක පොත කියවලා ඇති මේවා කියවලා නොයෙකුත් විදිහේ ධර්ම දේශනාවන් ශ්‍රවණය කරලා තමන් පොත්පත් කියවලා දහම් පොත්පත් පරිශීලනය කරලා ධර්ම අවබෝධයක් ලබාගෙන ඉන්නවා. ඒතර බණ දන්නවා, බණ අහලා තියෙනවා. ඒවා අනිත් එක තමයි සුනාත ධාරේත චරාත. සුනාත කියන්නේ අහලා තියෙන. ධාරේත කියන්නේ මේ සිත්ති හැම ගිනාගීම කරුණාව, මුදිතාව, දයාව මේ ටික තියෙන. ඒතකොට සිත්ති ඒවා දරාගෙන තියෙන. අනිත් එක තමයි චරාත කියන්නේ ඒ අනුව හැසිරෙනවා. එකයි මේ බණවල තියෙන හරි වැදගත්කම කියන්නේ අහනවා සිත දරා ගන්නවා, ඒ අනුව ජීවිතේ ගොඩ නගා ගන්නවා. ඔන්න ඔතන තමයි අපිට පොඩි වැරදීමක් තියෙන්නේ. බණ අහලක් තියෙනවා දන්නවා. හැබැයි ජීවිතේ සමහර විට ධර්මානුකූලව ගොඩ නගා ගන්නෙ නැහැ වගේ දැනෙනවා අපිට. ඒ වගේ දැනෙනවා නිකම්. මොකද මෙතන ඉන්න පිරිස නෙමෙයි සමස්තයෙන් මම කතා කරන්නේ. මොකද මේ අපි බෞද්ධයෝ වශයෙන් බෞද්ධයාගේ නිත්‍ය සීලය තමයි මොකද්ද? මොකද්ද බෞද්ධයාගේ නිත්‍ය සීලය? ඕ පංච සීලය. ඔක තමයි චරාත කියන්නේ ඔය පංසිල් අනුව ජීවිතේ ගොඩ නගා ගන්නට. කියන්නේ මගේ හදවතට එකඟව මේක. කාටවත් බොරු කියන්න බෑ. බොරු කියන්න බෑ. මොකද හදවතින් තමයි මේක කතා කරලා අහන්නේ. මොකද අපිට කියලා තියෙන්නේ මුළු ජීවිත කාලයම නොකඩවා පංචශීලයේ ආරක්ෂා කළ යුතුයි. එහෙමනේ චරාත කියලා අනුව ගත්තාම ඒ කියන්නේ දිවි හිමියෙන්මනේ ඔය පංචශීල සමාදන් වෙන්නේ. අපි නම් පින්කමෙන් පින්කමට, දානෙන් දානෙට, උත්සවයෙන් උත්සවයට හැම අවස්ථාවකදීම අපි පංචශීලයේ සමාදන් කරනවා. ඇයි? ඇයි අපි එහෙම නැවත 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 මේක කරන්නේ? හොද හොද මඩේ දාපුවම මොකද වෙන්නේ? නැවත නැවත කරවන්න වෙනවා. ඉතින් මන් දන්න විදිහට නම් බෞද්ධයෝ
ජීවිතේ එක වතාවයි පංචශීලයේ සමාදන් වෙන්න ඕන. දැන් බුදුහාරේ කාලේ බලන්නකො මිනිස්සු බණ අහලා පැහැදිලා. දැන් අපිට හරි ක්‍රමවේදයක් තියෙනවානේ මේ බණ කියනකොට. බලන්න දැහැත් වට්ටියක් දීලා තමයි අපේ පාසකම්ම ආරාධනාවක් කරේ. අපි හාමුදුරුවනේ අපිට අනුකම්පාවෙන් බණ ටිකක් දේශනා කරා. හැබැයි බුදුහාන්ට එහෙම ඔහම හරි ලේසි වුණේ නැහැ ඔය බණ කියන එක. ඔය චරිත කතා කියන සූත්‍ර පරිශීලනය කරනකොට තවසක් බුදුරජාණන් වහන්සේ මේ කසීභාරද්වාජස්ස බ්‍රාහ්මනස්ස මේ මෙයාගේ එයා ගොයන් හදන තැනට වඩිනවා. ඒගොල්ල කෑම ගන්න වෙලාව. උදේ ටිකක් වැඩ කරලා කෑම කන්ට සූදානම් වෙන අවස්ථාවේදී බුදුහාමුදුරුවෝ පාත්‍රෙත් අරගෙන පිණ්ඩ පාතේ යනවා. අර කුඹුරට තමයි වඩි ගැල් 500ක් අරක් 500ක් දාගෙන විශාල පිරිසක් ඒ කුඹුරු සාන අවස්ථාවක ඒගොල්ලෝ ආහාර ගන්න වෙලාවට බුදුහාර යනවා බණ ටිකක් කියන්න. දැන් බුදුහාරෝ ඈතින්ම දකිනවා. බ්‍රාහ්මණ ඈතින්ම දැකලා බුදුහාරෝ වැට කඩුල්ල පනින්න ඉස්සෙල්ලා දුවගෙන ඇවිල්ලා කියනවා බුදුරජාණන් වහන්සේ ශ්‍රමණය ශ්‍රමණයන් වහන්ස මම බොහොම අමාරුවෙන් මේ වී වපුරලා ගොයන් හදලා වපුරලා සීසාලා බොහොම අමාරුවෙන් හාල් ටික සකස් කරන බත් ටිකක් ඔයාගෙන මම කන් ත්වම්පි සමන කසස්සුච වපස්සුච කසිත්වාච වපිත්වාච බුඤ්ජ අනේ බුදුහාමඳුරන ඔබ වහන්සේත් ඒ වගේම ගිහිල්ලා මේ තැනින් තැන ඔය පාත්‍රය අරගෙන ඇවිදින්නේ නැතුව කුඹුරක් වපුරලා සීසාලා වපුරලා ඔබ වහන්සේත් ඔය ආහාර පාන ටික සකස් කරගන්න කියලා කියන මේ බණ කියන්න ගියේ බුදුහාරු කියනවා බ්‍රාහ්මණේ මමත් සීසාලා වපුරලා තමයි අනුභව කරන්නේ ඔබ වහන්සේට මේ විය ගහක් නගුලක් හරක් එවගේ මේ වගේ සේවකයෝ කෙවිතක් නැහැනේ කො වහන්සේ ටික කරනවා නම් මේ මගේ පේන්නේ නැද්ද හරක් ඉන්නවා මිනිසු ඉන්නවා කෙවිතක් තියෙනවා විය ගහ තියෙනවා නගුල තියෙනවා මේ සීසාන බඩු ඔක්කොම තියෙන ඔබ වහන්සේට මොකක්වත් නැතුව කොහොම සද්ධා බීජන් තපෝ ටි පඤ්ඤාමේ යුගනංගලං හිරි සාමනෝ යොත්තා සති මේ පාල පාචනං මහදිග විස්තරයක් කියන සද්ධාව නැමැති බිජු වපුරන්නේ මම කියලා මේ විදිහට මේ බුදුහාරෝ එයාගේ අර තියෙන සීසාන්ට අවශ්‍ය කරන දේවල් ඔක්කොම මේ මගේ ළඟ තියෙනවා කියලා බුදුහාරෝ මේ කරුණ ටික ඉදිරිපත් කරා මේ කරුණ ටික අහපුවාම හරි පැහැදීමක් ඇති වෙනවා නේ බුදුහාරෝනේ ඔබ වහන්සේ මේ ටික ඔක්කොම තියෙන ඔබ වහන්සේ මේ ගමන යන්නේ ඊට පස්සේ ආරාධනාවක් කරනවා මං කිරිබත් ටිකක් හදාගෙනනම් ඒක වළඳන් කියලා මහා පායාසං වඩෙත්ව මහා කිරිබතක් දැන් ওই බණ ටික අහලා පැහැදිලා මේ එලවන්ට ආපු කෙනා පැහැදිලා බණ ටික අහලා මහා කිරිබතක් හදාගෙන ඇවිල්ලා බුදුහාන්ට කියනවා මං පායාසං බුඤ්ජතු බවං ගෝතම බුදුහාර මේක ඔබ වහන්සේ වළඳන්ට මේ කිරිබත ඉතින් බුදුහාඳුර සඳහන් කරනවා බ්‍රාහ්මණය බණ කියලා පැහැදුනහම බණ කියලා පැහැදිලා ඒ අය දෙන ආහාර පාන කිසිවක් බුදුහාරු පිළිගන්නේ නැහැ ඊට පස්සේ මේ බ්‍රාහ්මණය අහනවා කෝ බුදුහාරෝනේ ඔබ වහන්සේට හදපු මේ කිරිබත දැන් මම මොකද කරන්නේ මා කිරිබත් ගොඩා මේ කිරිබත් තලිය මම මොකද උදාහරණේ කරන්නේ තථාගතස්සවා සතාගත තාවකස්සවා බුදුහාරන්ටත් එපා බුදුහාරේ ශ්‍රාවකේකටත් එපා ආපානකේ උදකේ ඕපිලාපේසි කොච්චර භයානකද කියනවා නම් කියනවා ප්‍රාණීන් නැති වතුරකට ගිහින් දාන්න ඔය කිරිබත එච්චර විසයෝක ප්‍රාණීන් නැති වතුරකට ගිහින් දාන්න කියලා කියනවා. ඊට පස්සේ බ්‍රාහ්මණයා මේ කිරිබත් අරගෙන ප්‍රාණීන් නැති වතුරකට ගිහින් දානෝ චිච්චිතායිද චිතිතායිද සන්දූපායිද සම්පදූපායිද අර කිරිබත වතුරට දානකොට අර තෙල් තාච්චියකට වතුර ටිකක් එහුණා වගේ චිටි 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 ගියා සද්දයක් නැගිලා විශාල දුමක් නගිනවා.
ලෝමහට්ට ජාතෝ බය වෙලා ලොමු දැහැගෙන ආපහු බුදුහාමඟට ඇවිල්ලා කියනවා නේ බුදුහාමුදුරුවනේ වහන්සේ අර කිව්ව විදියට අර කිරිබත වතුරට දානකොට මේ චිත්තිතායති චිතිතිතායති සන්දූපායති සම්පදූපායති අනේ බුදුහාමුදුරුවනේ මේ විදිහේ මහා ආශ්චර්යයක් වුණා. ඊට පස්සේ බුදුහාම ළඟ ඇවිල්ලා පැහැදිලා බණ ටිකක් අහලා උපාසකෙක් බවට පත් වෙලා මෙයා කියනවා අභික්ඛන්තං භෝගෝතම අභික්ඛන්තං භෝගෝතම නික්කුජ්ජිතං වා උකුජ්ජෙය්‍ය පටිච්චන්නං වා විවරෙය්‍ය මූලස්සවා මග්ගං ආචික්කේය අන්ධකාරේ වා තීලපජ්ජෝතං ධාරේ යනේ බුදුහාමුදුරුවනේ ඔබ වහන්සේගේ බණ ටික මහා පුදුමයි. වහන්සේගේ බණ ටික මහා පුදුමයි. අභික්ඛන්තං භෝගෝතම අභික්ඛන්තං භෝගෝතම නික්කුජ්ජිතං වා උකුජ්ජෙය්‍ය යටිකුරු කරලා තිබ්බ දෙයක් ඔබ වහන්සේ මේ උඩුකුරු කරාවත් පටිච්චන්නං වා විවරෙය්‍ය වහලා තිබ්බ දෙයක් ඇරලා පින්නෝ වගේ බුදුහාමරේ මූලස්සවා මග්ගං ආචික්කේය පාර වැරදිච්ච මිනිස්සුෙකුට පාර කියලා දුන්නා වගේ අන්ධකාරේ වා තීලපජ්ජෝතං ධාරේ අඳුරේ ගිය මිනිස්සුෙකුට තෙල් පහනක් දුන්නා වගේ බුදුහාමරේ අජ්ජතග්ගේ අද පටන් අන්න පැහැදිලා අජ්ජතග්ගේ අද පටන් බුදුහාමුදුරෝ සරණ යනවා ධම්මංච ධර්මයේ සරණ යනවා සංඝංච සංඝයා සරණ යනවා උපාසකම්බම් බවං ගෝතමෝ ධාරේති අනේ බුදුහාරණේ මම උපාසකෙක් බවට පත් කරගන්න කියලා මෙයා බණ අහලා මෙයා ධර්ම අවබෝධය ලබා ගන්න. මම මේ කතාව සඳහන් කරේ මේ බුදුහාරණේ බණ කියලා තියෙන්නේ මේක නැගිටලා සාදුකාරයක් දීලා යන ගමනක් නෙවෙයි. මේක තේරුම් ගන්න ඕන. ඒකයි බුදුහාරණේ බණ ඒකයි එදා කාලේ මිනිස්සු බණ අහලා නිවන් දැක්කා කියනවනේ නේ. ඔව්ද නැද්ද? ඔව් බුදුහාරේ බණ අහපුවා මිනිස්සු නිවන් දැකලා තියෙනවා. ඒ කියන්නේ සියලු ක්ලේශයන් නැති කරගත්තා බණ අහලා පැහැදුණා. තේරුම් ගත්තා අවබෝධ වුණා. හැබැයි අපි ඉස්සෙල්ලා කිස් ගන්න බණ අහලා ඇති. හැබැයි අපිට මේක තේරෙන්නේ නැහැ. එක්කෝ බණ වැරදි නැත්නම් අපි අහන විදිහ වැරදි නැත්නම් අපිට තේරුම් ගන්නට බැරි මොකද්ද දෙයක් තියෙනවා. ඉතින් ඒ බැරි මොකද්ද දේ තේරුම තමයි අපි හරි කම්මැලිනේ. ඇත්ත කතාව ඒකනේ නේ. පැයක් ඉඳගෙන ඉන්නවා කියන හරි අමාරුද නැද්ද? ඔව් අපි හැමදෙරෝනේ කියලා කියන්න බැරි හින්දා ඉන්නවා මිසක් ඇත්ත කතාව ඒකයි. ඒක අමාරුයි මේ ගමන අමාරුයිනේ. විරීණ දුක්ඛං අච්චේති. නැත්තම් බුදුහාමුදුරු කියන ලේසියෙන් නිවන් දකින්න පුළුවන් කියලා කොහොමද කිව්වේ? විරීණ දුක්ඛං අච්චේති. වීරියෙන් තමයි දුක නැති කරන්න ඕන. ඉතින් අපි දුක නැති කරන්න වේර වීර්ය දරලා තියෙනවද නැද්ද? නෑ කියලා තමයි කියන්න තියෙන්නේ. මොකක්වත් අපි වෙහෙසක් මහන්සියක් දැරුවද පැය තුනක් ජීවිතේ බණ ඇහුවාද පැය තුනක් ජීවිතේ භාවනා කරාද කියලා කවුරු හරි ඔතන ඉන්නවන අත උස්සලා කියන්න අපේ ආන්දරෝනේ මං ජීවිතේ දවසකට පැය තුනක් භාවනා කරනවා කියලා. කවුරුත් අත උස්සන්නේ නෑ. ඇයි? අපිට මේ වැඩේ කරන්න හාමුදුරුවනේ කාලයක් නැත්තේය කියලා කියයිද නැද්ද? කාලයක් නැහැනේ. ඇයි දවසට පැය කීයද තියෙන්නේ? පැය 24යි තියෙන්නේ. 24ෙන් අපි සාමාන්‍යයෙන් ගත්තාම පැය 12ක් 10ක් නිදනවද නැද්ද? නිදා ගන්නවනේ අපි පැය 12ක් විතර ඉඳ වයසට ගියවන් සමහර විට 15ක් විතරත් නිදා ගන්නවා. ඉතින් පැය 15ක් විතර නිදාගත්තොත් එහෙම ආයේ මොකක්වත් කරන්න වෙලාවක් නෑනේ අපිට. හැබැයි ඉතින් අපේ ජීවිතේදී මිනිස්සෙක් වශයෙන් ඉපදෙලා තියෙන්නේ මේ පෙර මහ පින් කරපු උදවිය. මේතන ඉන්නේ කවුරුත් එහෙම හිතන්න එපා. මට මේක ලේසියෙන් ලැබුණා කියලා එහෙම කවුරුත් හිතා ගන්න එහෙම එපා. හරි අමාරුවෙන් ඕක ලැබිලා තියෙන්නේ. කනකැස් බෑවා වියසිදුරෙන් අහස දකින්නටත් වඩා අමාරුවෙන් හැබැයි ඕක ඔය ලබා ගත්තේ. ලබාගෙන වැඩක් කරගත්තාද කියලා හිතාගන්න කවුරුදු 50ක් වෙන්න පුළුවන් 60ක් වෙන්න පුළුවන් 70ක් ගිහිල්ලා ඇති. හැබැයි ආපස්සට හැරිලා බලන්නකො. මොකද කරගත්තේ කියලා දුකක් වෙන්න වේවි. ඒකයි ඔය කියන්නේ. අදා දෙයි මරු පින් කරගන්නේ කෙලෙසද සිට මරු නේති සිතන්නේ. මාරේ ඇවිල්ලා අපිට කතා කරපුවම යන්න ලෑස්ති වෙලා ඉන්න වෙනවා. බුදුහාරෝ නම් මාරාබිබූ මුනි මාරයා මැඩලෝ නිසා බුදුහාමන්ට ඔගේ කිසි ගැටලුවක් තිබෙන්නේ නැහැ. තුන් වතාවක් ඇවිල්ලා කතා කරනවානේ මාර දිව්‍ය පුත්‍රයානේ. තුන් සැරයක් ඇවිල්ලා බුදුහාමන්ට කතා කරනවා. බුදුහාරණේ
ඔබ වහන්සේ හිටියා ඇති දැන් පිරිනිවන් පාන්ට කියලා තුන් සැරයක් ආරාධනා කතා කරනවා යන්ට. පළවෙනි සැරේ කිව්වේ මොකද්ද? මාරය දිව්‍ය පුත්‍රය තථාගතයන් වහන්සේ පිරිනිවන් පාන කාලේ දන්න ඔබේ පිළිබඳව කරදර වෙන්න එපා යන්ට කියලා කිව්වා. එහෙම පුළුවන් බුදුහාන්ට කියන්න මේ ලෝකේ අතඹුලක්සේ දැනගත්තා විහාරෝ අපි දන්නේ නැතුවට ඒ විදිහේ මහා ඥාන ශක්තියක් තිබ්බ විශ්වයේ සිසාරා ගමන් කරන්න පුළුවන් හැකියාවක් තිබ්බ කෙනෙක් තමයි බුදුහා. ඒ කියන්නේ හිත දියුණු කරලා. ඒක මටත් කරත හැකි මේ බණහන ඔකොටමත් ওই වැඩේ කරත හැකි. බුදුහාන්ට විතරක් නෙවෙයි මේක. එහෙනම් බුදුහාර කියන්නේ මට විතරයි කියලා. නෑ. බුදුහාරන්ටයි මේ මේ මගට බැහැලා මේ මේ මෙතෙන්ට தත්වේටපත් වෙච්ච ඕනෑම කෙනෙකුට ඒ දේ කරත හැකි. ඕනෑම දේ කරත හැකි. මැරෙන දවසත් කියත හැකි ඊළඟ උපදින දැනත් කියත. ආත්මභාව ලක්ෂයක් විතර ඉදිරියටත් පුළුවන් ආත්මභාව ලක්ෂයක් විතර පිටිපස්සටත් බුදුහාන්ට බලන්න පුළුවන්. මේ ඥානෙ දිනු කරගත්තාම අපිට ලැබෙන දේවල් මේක මේ විශ්වයේ ඈතින් කොහෙවත් ගේන දෙයක් එහෙම නෙවෙයි. අපේ මනසම දිනු කරගෙන කරන්න ඕන දෙයක්. ඉතින් ඒ නිසා දෙවෙනි වතාවටත් මාර දිව්‍ය පුත්‍රයාට කියනවා ඔබ කලබල වෙන්න එපා යන්න. තුන්වෙනි වතාවත් අවුරුදු 80ක් යනකොටත් ඇවිල්ලා කතා කරනවා නේ බුදුහාරණ දැන් නම් හොඳයි හිටිය ඇති. ඉතින් බුදුහාර බලනවා ඉතින් ශ්‍රාවකයෝ තුඟාක් බිහි වෙලා තියෙනවා ධර්මයක් තියෙනවා නිවන් දැක පිරිස විශාලයි. එනිසා ධර්මයේ ස්ථාපිත වෙලා තියෙනවා මේ බණ ටික ඉදිරියෙන් ඉදිරියට ගෙන යන්න මා විශාල පිරිසකුත් හැදිලා ඉන්නවා. ඉතින් තථාගතයන් වහන්සේට පිරිනුවන් පාන්න හොඳයි කියලා කාලය තේරුම් ගත්තා. ඒකෝද කියන්නේ හෙට හැන්දෑවේ පිරිනුවන් පානවා කියලා. කීයද කියන්නේ? තව 3 මාසයක් ගිය තැන තථාගතයන් වහන්සේ පිරිනුවන් පාන තව 3 මාසයක් බුදුහාන්ට ඕනෙලට තමයි මේක කටයුතු සිද්ධ කරන්නේ. ඉතින් අපිට එහෙම ඇවිල්ලා කියන්නේ නැහැ. ආව අරගෙන ගියා. ආව අරගත්ත ගියා. ඉතින් ඒ නිසා මෙතෙන්ට යනවා කියලා දන්න හින්දා තමයි මේ කියන්නේ කත්තබ්බං කුසලං චරිතබ්බං බ්‍රහ්මචරියං නත්ති ජාතස් සමරණං කියලා නේ කියන්නේ. කත්තබ්බං කුසලං පින් ටිකක් කරගන්නට කියලා තමයි ওই ජීවිත කාලය තුලදී අපිට කියන්නේ. ඇයි අපිට පින් කරගන්න කියලා කිව්වේ? මේ ජීවිත දුක් විඳින්න නැතුව ගමන් යන්න. මේක හරි අමාරුයිනේ අපිට මේක නොතේරුණාට මේ සසර කියන එක අනමතග්ගෝ යම් භික්කවේ සංසාරෝ පුබ්බා කෝටි නපඤ්ඤායති. ඔන්න කියන කතාව. මේ අපි මේ සසරට කවදා ආවද සසරේ කවදා ඈතර වෙනවද කියලා අපිට කාටවත් කියන්න බෑ. අනන්ත අප්‍රමාණ කාලයක් මේ සසර මෙරි මෙරි ඉපදි ඉපදි අපි යනවා. මහා දුක් ටිකක්නේ අපි විඳින්නේ. ජාතිපි දුක්ඛා ජරාපි දුක්ඛා මරණම්පි දුක්ඛං අප්පියේහි සම්පයෝගෝ දුක්ඛෝ පියේහි විපයෝගෝ දුක්ඛෝ යං ඉච්ඡන් නලබති තම්පි දුක්ඛං සංකිට්ඨේන පංචපාදා නක්ඛන්දා දුක්ඛා කියලා තමයි මේ කතාව කියන්නේ. එතකොට මේ නොනවතින දුක් පොදියක් බැඳගෙන හුදකලාවයි අපි ගමන් කරන්නේ. ඉතින් මේක තේරුම් ගත්ත මිනිසු විතරයි සසර කතරින් එතර වුණේ. එනිසා මේ සසර කතරින් එතර වීම සඳහායි මේ බණ ටික පවතිනට. එතකොට සසර කතරින් එතර වෙන්න මේ බණ ටික පවතිනට නම් බණ ටික තේරුම් ගන්න ඕන. අපි මේ බණ අහලා නිවන් දකින්න බැරි වෙයි අපිට. හැබැයි නිවන් දකින්න දොරටුව විවෘත කරගන්න ක්‍රමවේදය දැනගෙන ඉන්න ඕන. පාර දැනගන්න ඉපෑ යන්න. පාර තියෙනවා. බුදුහාර අපිට පාර හොයලා දීලා තියෙන නැත්තම් බත් ටික වියලා තියෙන අපි කන්නේ නැතුව බලාගෙන ඉන්නවා වගේ වැඩක් මේ කරන්නේ. ඒතර මේ පාර තියෙනවා ධර්මයේ ටික අපි දන්නවා ඒ කෙරෙහි අවධානය යොමු කරලා මේක අනුගමනය කරන්න ඕන. ඒකනේ දැන් බුදුහාරන්ගේ පළවෙනි සූත්‍රය මොකද්ද? ලෝකෙ ඉස්සල්ලාම දේශනා කරපු සූත්‍රේ මොකද්ද? ඔව් ධම්සක් පැවතුම් සූත්‍ර දේශනාව. අතක තියෙන්න ඕන. ඒකෙදි බුදුහාරෝ සඳහන් කරනවා මේ චක්කුන් උදපාදි ඥානං උදපාදි පඤ්ඤා උදපාදි විද්‍යා උදපාදි ආලෝකෝ උදපාදි කියලා බණ ටික. මොකද්ද මේ උදපාදි කියන්නේ? උදපාදි කියන්නේ කො මට වඩා මං හිතුවා බණ දන්නවා ඇති කියලා.
උදපාදි කියන්නේ පහළ වුණා කියලා කියන්නේ. මතක තියාගන්න. උදපාදි කියන්නේ මොකද්ද? පහළ වුණා. එතකොට චක්කුන් උදපාදි කියන්නේ ඇහැ පහළ වුණා. ඥානං උදපාදි ඥානය පහළ වුණා. පඤ්ඤා උදපාදි ප්‍රඥාව පහළ වුණා. ආලෝකෝ උදපාදි ආලෝකය පහළ වුණා. එතකොට මේ පහළ වුණා කියන්නේ මොකද්ද? පහළ වුණා කියන්නේ මේ ඇතුලෙන් එළියට ගත්තා එකනේ කරත්තේ. මම කියන්නේ චතුරාර්ය සත්‍ය ආර්ය අෂ්ටාංගික මාර්ගයේ තිලක්ෂණේ එහෙම නෙවෙයි. මම මේ කියන්නේ බුදුහාරගෙන් බණ කොහොමද අපි තේරුම් අරගෙන මේ ගමන යන්නේ කියලායි මේ කියන්නේ. පාර කියලා දෙන්න එපා ඒ ගමන යන්න. බණ දන්නවා. එතකොට මේ උදපාදි කියන්නේ පහළ වුණා. ඒ කියන්නේ මේ ඇතුලේ හිටිය පුජ්‍යලයක් එළියට ගත් එකනේ පහළ වුණා කියලා කියන්නේ නේද? එතකොට නිවන් කියන කෙනා කොහෙද ඉන්නේ? කොහෙද ඉන්නේ? මගේ ඇතුලේ ඉන්නවා. මං ළඟ මේ නිවන තියෙනවා. මං එළියට ගන්න කම්මැලිනේ මම. වැඩ කරන්න එපා මේක ගමන යන්න නම්. දක්ෂ දරුවෙකුට අධ්‍යාපනයක් දුන්නහම මොකද වෙන්නේ? දැන් අපි ඔක්කොම ඉගෙන ගත්තානේ මතකනේ නේ. පොඩි කාලේ මොන්ටිසෝරි ගියාද මන් දන්නේ ඒ කාලේ තිබ්බේ නැදවත් දන්නේ නැහැ. මෙතන ඉන්න අය හුඟක් මොන්ටිසෝරි ගියා ඉන්නවනේ නේ. ඔව් අපේ එකේ පන්තියේ දෙකේ ඔහම ගිහිල්ලා අපි ඉගෙන ගත්තානේ. සාමාන්‍ය පෙළ පාස් වුණා, උසස් පෙළ පාස් වුණා, BA කරා, MA කරා, PhD කරා. හැබැයි අපි ඔය මොකද කරේ? ටික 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 මොකද්ද කරගත්තේ? දැනුම් ටිකක් එකතු කරගත්තා නේද? ඇතුලේ ඉන්න පුද්ගලයා නේද ඔය එළියට ගත්තේ? මගේ ළඟ තිබ්බනේ විභව ශක්තියක්, විය හැකි බවක් තිබ්බ නේද? මේ එක එක කෙනාට එක එක දක්ෂතාවයන් තියෙන්නේ නේද? එක එක කෙනාට තියෙන්නේ එක එක දක්ෂතාවයන්. ඒ දක්ෂතාවයන් ටික කොහෙන්ද ගෙනාවේ? සසර ආපු ටිකක් නේ තියෙන්නේ නේද? මේ මටත් තියෙන මේ ඔක්කොම බණහන අයට තියෙනවා. ඇතුලේ ඉන්නවා පුජ්‍යලයක් එළියට ගන්නෑ එයා. මට තියෙන හැකියාවක් ඇතුලේ විකසිත කරගන්න ඕන. සමහරට මෙතනින් ආයෙත් සින්දු කියන්න පුළුවන්, නටන්න පුළුවන්, නොයෙක් දේවල් නිර්මාණය කරන්න පුළුවන්. දැන් මිනිසුනේ මේ ලෝකේ ඔක්කොම නිර්මාණය කරලා තියෙන්නේ. දැන් අපි හැම කෙනෙක් ළඟම තියෙනවා නේද මේ ජංගම දුරකථනය. තියෙනවද නැද්ද? ඔව් තමහරු දෙක තුනක් තියෙන, හතර පහකුත් තියෙන අය ඉන්නවා. එකක් හරි තියෙනවා. ඔය ජංගම දුරකථනයෙන් අපි මොකද කරන්නේ? කාට හරි පණිවිඩයක් දෙනවා. කොහේ හරි තියෙන දෙයක් බලන එකනේ අපි කරන්නේ. ඕක නිර්මාණය කරේ කවුද? කවුරු හරි මිනිස්සෙක්නේ හැදුවේ කොනේ. තවුතිසා දිව්‍ය ලෝකෙන් ඇවිල්ලා වැඩිච්ච එකකුත් නෙවෙයිනේ ඕක. අගනිටා බඹලොවින් ගෙනාවෙත් නෑ ඕක. එතකොට මිනිසු විසින්ම නිර්මාණය කරලා අපිට බැරි වුණාට ඇයි අපිට බැරි? ලංකාවේ හදන්නේ නැහැ නේ මොකක්වත්නේ. ඔව් කිසිම දුරකථනයක් මොනවත්ම අපි හදන්න අපි දන්නේ නැහැ, අපි දක්ෂ නැහැ. මොකද අපිට මොකද්ද නැත්තේ? හිතන්න බෑනේ අපිට. පිට රටින් තමයි සියල්ල අපිට එන්නේ. ඒ කියන්නේ මොකද්ද හේතුව? පිට රට මිනිසු හිතනවනේ. වෛද්‍ය විද්‍යාවේ මොකක් හරි හොයාගත්තෙත් එක්ක කොහෙන්ද හොයාගෙන තියෙන්නේ? එක්ක එංගලන්තෙන් නැත්නම් ඇමරිකාවෙන් ඔහෙන්නේ හොයාගෙන ඉන්නේ. අපි ඒවා තමයි අපි අනුගමනය කරන්නේ. ඉතින් ওই දුරකථනයත් එහෙම තමයි. තවත් නොඒක් විදිහේ නවීන තාක්ෂණ විද්‍යාව දියුණු වෙලා හඳට ගියා, අඟහරුට ගියා. මේ ග්‍රහලෝකත් තරණය කරන්න මිනිසු හිත දියුණු කරගෙන නෝයි කරන්නේ. හිත දියුණු කරගත්තා මේක උපකරණයකට දුන්නා. හැබැයි බුදුහාර මොකද කරේ? හිත දියුණු කරගෙන හිතෙන්ම කරා. ඒ කියන්නේ විශ්වය ඈත බැලුවා කියලා කියන්නේ. දැන් දුරේක්ෂයක් හදාගෙන ආලෝක වර්ෂ 100ක් 200ක් එහා බලනවා අපි. උපකරණයකින් මේක බලනවා. බුදුහාර මොකද කරේ? හිත දියුණු කරගෙන හිතෙන් බැලුවා. ඒක නෝයි පළවෙනි බණෙන්ම කියන දසදහසි ලෝක ධාතු සංකම්පි සම්පකම්පි සම්පවේදි කියලා වචන තුනක් කියනවනේ. ඒ කියන්නේ දසදහසක් ලෝක ධාතුන් පිළිබඳව බුදුහාර කතා කරලා තියෙනවා. ඒ කියන්නේ මේ ඥානය දියුණු කරගෙන මනසින් බුදුහාමුදුරුව මේ පිළිබඳව විශ්ලේෂණයක් කරා. ඒකනේ විශ්වයේ අතඹුලක්සේ දක්කා කියලා කියන්නේ මේ අතඹුලක් කියන්නේ අතේ ඉස්සර අතේ තියාගත්ත නෙල්ලි ගෙඩියක් වගේ විශ්වයයි බලපුවහම පේනවා. ඒයි මනස එතරම්ම දියුණු වෙලා.
මේ මනස දියුණු කිරීම තමයි බුදුහාරංගේ බණ තියෙන්නේ. මනසටයි කතා කරන්නේ. චුල්ලපන්තක හාමුදුරුවෝ දන්නවනේ නේද? අහලා තියෙනවනේ කතන්දරේ. චුල්ලපන්තක හාමුදුරුවන්ට ගාථාවක් පාඩම් කරන්න දෙනවා පොඩි හාමුදුරුවන්ට මාස 4ක් 5ක් 6ක් 7ක් ගත වෙනවා පාඩම් නැහැ. පාඩම් හිටින්නේම නැහැ. පාඩම් හිටින්නේ ලොකු හාමුදුරුවෝ මොකද කිව්වේ? පොඩි හාරෝනේ 84,000ක් බණ තියෙනවා, ග්‍රන්ථ දුරේ තියෙනවා, විදර්ශනා දුරේ තියෙනවා. මේවා එකක්වත් බැරි නම් මේ මහානගමේ ඉන්න බෑ, ගෙදර යන්න සිවුරු ඇරලා. කොවිතනම් පතක් කරගෙන ජීවත් වෙන්න කියලා කියලා සිවුරු ඇරලා යන්න කියලා කිව්වා. පොඩි හාරෝ හරි අකමැති සිවුරු ඇරලා යන්න. දේවරම් මහ විහාරයේ ඉස්සරහා මේ වගේ පඩි පෙළක් බහගෙන යන්න තියෙනවා. එම් පඩි පෙළ ඉස්සරහා ඉඳගෙන උදේ පාන්දර අඬනවා පොඩි හාමුදුරු. එම් බුදුහාරු පින්ඩ පාතේ වඩිනකොට පොඩි හාමුදුරු කෙනෙක් අඬනවා ඔළුව අත ගාලා ඇයි කියලා අහපුවාම කියනවා නේ බුදුහාමුදුරුවනේ ලොකු හාමුදුරුව පන්සලෙන් යන්න කිව්වා. ඇයි? අනේ බුදුහාරේ පාඩම් හිටින්නේ නැහැ. ගාතාවක් දුන්නා දැන් මාස 5ක් ගියානේ පාඩම් හිටින්නේ නැහැ බුදුහාරෝනේ. මේ බුදුහාන්ලා තිබ්බනේ නම් බප්පලයන් යන්න කියලානේ. අනේ ජීවරල්ල ගිහිලා කුඹුරක් කොටාගෙන ජීවත්වයන් කියලා බුදුහාරට කියන්න තිබුණා. හැබැයි බුදුහාර බැලුවා මේ නිවන් දකින්න ඉන්න කෙනෙක් නෙමෙයි. ක්‍රමවේදී අල්ලගෙන නැහනේ. තේරුම් අරගෙන නැහනේ. තේරුම් ගන්න පුළුවන් විදියට බණ ටික කිව්වේ නැහනේ. ලොකුහාමුදුරුවෝ මොකද බුදුහාර කරේ? මෙයා චතුරාර්ය සත්‍ය දන්නේ නැහැ, ආර්ය අෂ්ටාංග මාර්ගය දන්නේ නැහැ, ත්‍රිලක්ෂණය දන්නේ නැහැ, භාවනා කරෙත් නැහැ. මොකක්වත්ම දන්නේ නැහැ පොඩි හාමුදුරුවෝ. බුදුහාරෝ මහා බණක් කිව්වෙත් නැහැ. පැය ගණන් මෙහෙම දැහැත් වට්ටි දීලා ආරාධනා කරලා බණ කිව්වෙත් නැහැ බුදුහාරෝ. ඒකනේ මේ බුදුන් දකි නිවන් දකින්න ප්‍රාර්ථනා කරලා තියෙනවද කවුරු හරි? ඔව්ද නැද්ද? ප්‍රාර්ථනා කරන්න. මොකද හරි ලේසි බුදුන් දැක නිවන් දකින්න. ප්‍රාර්ථනාවක් කරන්න ඕනේ ජීවිතේ බුදුන් දැක නිවන් දකින්න. ඉතින් බුදුහාරෝ මොකද කරේ? අතේ තිබ්බ සුදු ලේන්සුවක් මේ සුදු ලේන්සුවර පොඩි හාමුදුරුවන්ට දීලා වචනයක් කියලා ගියා. පොඩි හාමුදුරුවනේ මං පිණ්ඩපාතේ වඩිනවා, එනකන් මේ ලේන්සුව පිරිමදින්න. මොකද්ද? රජෝ හරණං රජෝ හරණං. රජස් කියන්නේ මොනවද? ක්ලේශයන්. ඔච්චරයි. ආයේ ඒක තේරුම කියලා කිව්වෙත් නෑ. මේකෙන් නිවන් දකීද? මේකෙන් නිවන් දකින්න බෑ. අපිට බෑනේ. හැබැයි අර පොඩි හාමුදුරුවෝ අර සුදු ලේන්සුව අතේ තියාගෙන පිරිමදිනවා. රජෝ හරණං රජෝ හරණං රජෝ හරණං කියලා විනාඩි 10ක් 15ක් පිරිමදිනකොට පොඩි හාමුදුරුවෝ හිතන්ට පටන් ගන්නවා. මොකක්වත් බෑ. හැබැයි හිතන්ට පටන් ගන්නවා, අනේ මේ බුදුහාරව දුන්න සුදු ලේන්සුව කළු වෙලා මේ අතේ තිබ්බ මේ දාඩිය කුණු ගෑවිලා කළු වෙලා. දාඩිය කුණු ගෑවිලා මේ අතේ තිබ්බ සුදු ලේන්සුව කළු වෙලා. අනේ හිතවුවා. අකු මෙච්චර කුණු තියෙනවද මේ අතේ? හොදගෙන ආපු අත. කුණු කොටවල් කීයක් තියෙනවද මේකේ? ඈ කීයද? වැරදි උත්තර එහෙම දෙන්න එපා. විසාවල පිරිසක් ඉදිරියේ ලැජ්ජාවට පාත් වෙන්න වෙනවා. දන්නවා ටිකක්. බයයි මේක උත්තරයක් දෙන්න. කුණු කොටවල් කීයද? අද මතක තියාගෙන යන්න. 32ක් තියෙනවා මේක ASCII. කුණු ගොඩවල් 32ක් තියෙනවා. සිංහලෙන් කියන්නේ කිව්වොත් බලන්න මොකක්වත් නොකිය ඕක කියන්නේ. පාලියෙන් කිව්වොත් ඉක්මනට කියတဲ့ හැකි මට. අත්ති ඉමස්මින් කායේ මේ කයෙහි ඇත. එහෙමනේ කියන්නේ අත්ති ඉමස්මින් කායේ කේසා ලෝමා නකා දන්තා තචෝ මන්සන් ආහාරු අට්ටි අට්ටි මින්ජා වක්කං හදයන් යකනං කිලෝමකම් පියකං පප්පාසං අන්තං අන්තගුණං. මේ විදිහට කුණු ගොඩවල් 32ක් මේ ශරීරයේ තියෙනවා. මගේ ළඟත් තියෙනවා, මෙතන ඔක්කොම ළඟත් තියෙනවා. මේ බුදුහාරෝ කියනවා මේ ශරීරයේ කන පිට දැම්මොත් බල්ලංගෙන් කපුටංගෙන් බේරෙන්න පොළු අරගෙන ඉන්න වෙනවා කියලා. ඔගේ කුණු ගොඩවල් නිදින්න බලන්න ඔකේ ස්ටික නේද? අපිට ඉතින් කුණු ගොඩක් වශයෙන් තේරෙන්නේ නැහැ. කෙස් හොඳට අතවත ගාලා නේද? ඕක පිරිසිදු කරලා ජෙල් ගාලා කරන දේ ඔක්කොම කරලානේ අපි අද ඇවිල්ලා තියෙන්නේ නේ. හවුද නැද්ද? කොණ්ඩේ කළු කරලා. මේක හරි ආදරේ. මේක හොඳ නැතුව වැඩක් එහෙම නේ. හොඳයි.
හැබැයි ඔය කෙස් ටිකක්ම ඔය ඉසකි ගහක්ම බත් පිඟානක තිබ්බොත් බලන්නකෝ කනවද නැද්ද පිඟාන පිටින් විසික්කුවද නැද්ද ඔව්ද නැද්ද ඔව් කොණ්ඩේ තියෙනකොට මේක හරියට ප්‍රියමනාපයි බත් පිඟානට ආපුවම කොහොමද ඒක අප්‍රියමුනේ කොහොමද කොහොමද එහෙම උනේ කෙස් ටිකත් එක කනවද කවුරුත් ඔව් දතක් එහෙම දත් ටික මැදලා පිරිසුදු කරලා නේද හැබැයි ওই දතක්ම තිබ්බොත් එහෙම කෑම පිඟානේ පිළිකුල්ද නැද්ද ඔව්ද නැද්ද ඔව් එතන එතන තමයි ඒ උනේ කොහොමද මේක පිළිකුල් වස්තු ටිකක් තියෙන්නේ මෙතන මේවා යථාර්ථයේ විදිහෙන් බැලුවොත් එහෙම දැන් අපි මේ ශරීර වලට ආදරේ ඉන්නේ මේක නකාවලා පොවලා නාවලා පිරිසුදුක එහෙම තියෙන්න ඕනේ නැත්නම් මේක මේ භ්‍රමචර්යාව හා ওই ගිහි ජීවිතේ පවත්වාගෙන යන්නට ඒක තිබිය යුතුයි හැබැයි මේක අනිත්‍ය දුක්ඛ අනාත්ම කියන මේ ත්‍රිලක්ෂණයෙන් බලන්න පටන් ගත්ත කෙනෙකුට තමයි ඕකේ තියෙන ආදීනව පේන්නේ ආදීනව පේනවනේ මේවා වඩා වර්ධනය කරන්න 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 මේකේ ආදීනව තියෙනවා ඉතින් මේ පංචස්කන්ධෙත් ආදීනවයක් තියෙනවා ඉතින් ඒවා හුඟක් වෙනම මේ අනිත්‍ය පිළිමදව බන ඉතින් පොඩි හාමුදුරුවෝ මොකද්ද මේකෙන් කරේ පරිහාරේතුවා මේ අතේ මෙච්චර කුණු තියෙනවා. එතකොට මගේ කුණු මෙච්චර තියෙනවා නම් මේක අනිත්‍යයි. බලන්නකො හිතන්න පටන් ගත්තේ හැටි. අනිත්‍ය නම් අනිත්‍ය ස්වභාවයක් තියෙනවා නම් ඒකේ පවතින්නේම දුකක්. දැන් මට ඕන විදිහට මේ පංචස්කන්ධය පවතිනවද? හවුද නැද්ද? එහෙනම් මට ඕන විදිහට පවතිනවා නම් මෙයාට ලෙඩ වෙන්න බෑ. අතපය පණ නැති වෙන්න බෑ. ලෙඩ හැදෙන්න බෑ. මොකක්වත් මට වෙන්න බෑ. මට ඕන විදිහට මේක තියෙන්න ඕනේ. එහෙම තියෙන්නේ. මං කැමති වුණත් අකමැති වුණත් මෙයාට ලෙඩ හැදෙනවාමයි මෙයාට බඩගිනි වෙනවාමයි ලෝකෙ දින ලොකුම ලෙඩේනේ මොකද්ද බඩගින්නනේ ඒකනේ බුදුහාර බඩගිනි අයර බණ කියන්නත් එපා කියලා තියෙනවා ඇයි බණ කියන්න නම් බඩ පිරීලා හොඳට තියෙන්න ඕනේ මේක හැමදාම ලෙඩක් නෙමෙයි අපි කවදාවත් හිතුවද අද එනකම්ම බඩගින්න ලෙඩක් කියලා නෑනේ හුඟක් තව ලෙඩ තියෙනවා අපිට සිතේ ලෙඩ වගේම කයේ ලෙඩ වගේම හිතටත් ලෙඩ වෙනවද නැද්ද ඔව් හිතට ලෙඩ වුණොත් මොකක්වත්ම කරන්න බෑ හොඳට මතක තියාගෙන යන්න කයට ලෙඩ වුණොත් නම් මොනවා හරි පෙති ටිකක් බීලා කසායක් බීලා කය සුවපත් කරගන්න පුළුවන් හැබැයි හිතට ලෙඩ වුණොත් එimhe හිතට හරි අමාරුයි හිතට ලෙඩ වෙච්චාම ධර්ම ඖෂධයක්ම ලැබෙන්න ඕනේ. ඒකනේ බුදුහාමර කියන්නේ සත්තටවන බව දුකට විදාන. බුදුහාමර දක්ෂ දුක නිමන වෙදෙක් බුදුහාමඳුරු. ඉතින් චොල්ලපන්තක හාමුදුරුව මොකද කරේ? අනිත්‍යයි දුකයි. දුක නම් මමේ මාගේ ගන්ට දෙයක් නෑ කියලා හිතුවා. තිලක්ෂණේ මෙනෙහි කරා. තිලක්ෂණේ මෙනෙහි කරනකොට මේ පොඩි හාමුදුරුව සව් කෙලසුන් නැසල රහත් වෙනවා. රහත් වෙනවා පමණක් නෙවෙයි මනෝකාය නිර්මාණය කරන අතර පොඩි හාමුදුරුව අතර අග්‍රස්ථානපත් වෙන්නේ චුල්ලපන්තක පොඩි හාමුදුරුව. ඒ උනේ කොහොමද? චුල්ලපන්තක හාමුදුරුව නිවන් දැක්කේ කොහොමද? ඒ කියන්නේ මේක ඇතුලේ තිබ්බ පුද්ගලයා එළියට ගත්තා විකසිත කරගත්තා හිතන්න පටන් ගත්තා. හිතපු එකනේ පොඩි හාමුදුරුව කරේ. ඒ වගේ අපිටත් තියෙන්නේ අපේ ජීවිතවලට ආත්මෙන් ආත්මයට භවයෙන් භවයට ගිනාපු පුරුදු ටිකක් තියෙනවා. අපි ක්ලේශ ධර්ම 1500කින් වැහිලා ඉන්නවා. ඒ නිසා තමයි අපිට මේවා විකසිත වෙන්නේ නැත්තේ. නැත්නම් ආත්මෙන් ආත්මයට ගිනාපු ටිකක් තියෙනවනේ අර චුට්ටි කතාවක් කියන්නම් වනපද ටික විස්තර කරලා දෙනවා. මේ අපි සසරෙන් එනේ ඒකනේ බුදුහාරෝ ගැන කතා කරනකොට කියනවා වාසනා ගුණ කිසිවකුත් නැති කියලා. බුදුහාන්ට වාසනා ගුණයක් නැහැ කියනවා. වාසනා ගුණය කියලා කියන්නේ මොකද්ද? සසරින් ගිනාපු දේවල් ටිකක් තියෙනවා. මටත් තියෙනවා මේ බණහන වලටත් තියෙනවා. එක එක හැකියාවන්. විවිධ දක්ෂතාවයන් තියෙනවා. එකම අම්මගේ එකම තාත්තගේ දරුවෝ ගත්තොත් එහෙම විවිධ හැකියා තියෙන, විවිධ දක්ෂතා තියෙන පුජ්‍යලෝ තමයි ඉන්නේ ලෝක. ඒ කියන්නේ ඒ අම්මගෙන් තාත්තගෙන් ආපනේ මම සසරින් ගිනාපු කොදේ කාලේ වෙච්ච සිදුවීමක් මේක අහලත් ඇති දන්නවත් ඇති කතන්දරයක් උපාසක මහත්තයෙකුට දානයක් දෙන්න ඕන වුණා
පන්සලට දානයක් පූජා කරන්න ඕනේ කියලා ලොකු හාමුදුරන්ට ගිහින් ආරාධනාවක් කරා අපේ හාමුදුරුවනේ. තව මාසෙකින් අපේ නිවසේ දානයක් හදනවා ඔබ වහන්සේ වඩින්න මේ දානෙට කියලා ආරාධනාවක් කරා. ඉතින් ලොකු හාමුදුරුවෝ දානය හොඳයි කියලා පිළිගත්තා. පොතේත් ලියාගත්තා, සටහන් කරගත්තා, දින වකවානු කාලයේ ගත වුණා. දායක මහත්තයා දානය හොඳට සකස් කරලා ලොකු හාමුදුරුවෝ නිවසට වැඩමවාගෙන යන්නට දායක මහත්තයා හරි වාසනාවන්තයි. දෙයනේ දා ලොකු හාමුදුරන්ට නැගිටින්න බෑ, අසනේ පැහැදිලා ඇඳේ නිදි. දානෙට නම් ඉවරයිනේ. අපිටත් එහෙම නෙනේ ලොකු හාමුදුරේ එහෙම පන්සලේ නැත්තම් අරන් ගියේ දානෙ ටික දුන්නේ නැතුව ආවගේ නේද? ඔව්ද නැද්ද? එහෙම එකක් තියෙනවා. ලොකු හාමුදුරුවෝ පන්සලේ නැතුණොත් එහෙම අනේ දානෙ වැඩක් නැහැ, පොඩි හන්නේ බුද්ධ පූජාව තියන්න අපි යන්නම් කියලා ආපු අවස්ථා තිබ්බද නැද්ද? ඇති එහෙම. ඔව් සමහරට මම පිරිවනේ නිවාරු දාලා ඉන්නවා. සමහර දායකෝ දානෙ ගෙන ආපුවාම ඇයි හාමුදුරුවෝ නැති වුණොත් මටත් බැනලා යන හින්දා. ඉතින් එහෙම එහෙම සිදුවීම් තියෙනවා. ඒ නිසා මේ දායක මහත්තයා හිතුවා දැන් ලොකු හාමුදුරුවන්ට ලෙඩ ඉතා ඉක්මනින් කියාගෙන යනවා. ලොකු හාමුදුරුවන්ට ලෙඩ, ලොකු හාමුදුරුවෝ කිව්වා පොඩි හාමුදුරුවෝ ඉන්නවා එක් කරගෙන යන්න කියලා. පොඩි හාමුදුරුවෝ පන්සලේ ඉන්නවා එක් කරගෙන යන්න කියලා. ඉතින් පොඩි හාමුදුරුවෝයි දැන් දායක මහත්තයයි යනවා. වැස්ස දවසක් පාරේ යනකොට දායක මහත්තයා පස්සෙන් යන පොඩි හාමුදුරුවෝ ඉස්සලා හරිනවා. පොඩි වතුර වලක් තිබ්බා. පොඩි හාමුදුරුවෝ සිවුරත් උස්සගෙන පැන්නා වතුර වලින් එගොඩට. දායක මහත්තයා තවත් පැහැදුනා. ඇයි හරි සීලවන්තයිනේ පොඩි හාමුදුරුවනේ. අර වතුර වලින් එගොඩට පැන්නා. තීරණයක් කරා. මොකද දානි හදපු ටික දානි හදපු තියෙන නිසා දානි ටික දෙනවා. හැබැයි පොඩි හාන්නේ පිරිකර නම් පූජා කරන්නේ නැහැ කියලා තීරණයක් කරගත්තා. අර වතුර වලින් පණිනකොටම තීරණයක් කරගත්තා. දානි විතරයි දෙන්නේ පොඩි හාමුදුරුවනේ, පිරිකර නම් පූජා කරන්නේ නැහැ කියලා. තව ටිකක් දොර යනකොට තවත් වතුර වලක් තිබ්බා. පොඩි හාරෝ වතුර වතුර වලට බැහැලා මඩ ගාගෙන එකඩ වුණා. තායක මහත්තයා අහන ඔබ වහන්සේ අරකින් පැන්නේ ඇයි මේකෙන් පැන්නේ නැත්තේ? තායක මහත්තයා මේකෙන් පැන නම් එකකින් පැනලා පිරිකර අහිමි වුණා, මේකෙන් පැන නම් දානෙත් අහිමි වෙනවා. ඒකයි මේකෙන් පැන්නේ නැත්තේ කියලා කිව්වා. තායක මහත්තයා හරි කැටලුවක් දෙයිනේ. මං හිතපේ පොඩි හාරෝ දැනගෙනනේ. ඇයි පොඩි හාමුදුරුවන්ට තියෙනවා පරචිත්ත විජානන ඥානෙ පහළ වෙලා. පොඩි හාමුදුරුවෝ වුණාට සිව්පිලිසිඹ යාපත් මහරහතන් වහන්සේ කෙනෙක් අර පොඩි හාමුදුරුවෝ. පරචිත්ත විජානන ඥානෙ තියෙන අනුන්ගේ සිද්ධාන්නා නුවණ පහළ වෙලා තියෙනවා. මෙයා හිතනකොටම දන්නව ඔබ මොකද්ද හිතුවේ කියලා. ඉතින් මේ දානේ පූජා කරා, පිරිකරත් පූජා කරා, පන්සලටත් ආවා. දන් සභා මණ්ඩපයේදී හැන්දෑවේ කතා වෙනවා. මේ මෙහෙම සිද්ධියක් වුණා බුදුහාරණේ ඇයි ඒ? රහතන් වහන්සේ කෙනෙක් වෙලත් ඇයි එහෙම වුණේ කියලා. බුදුහාරෝ කියනවා ওই පොඩි හාමුදුරුවෝ ආත්ම භාව 500ක් වඳුරු කුලේ ඉපදිලා ඉඳලා තියෙනවා. වඳුරු සමහ පැනලා යන්නේ. ඉතින් පොඩි හාන්ලතර ආත්මෙන් ආත්මයට ආපු දෙයින්ද ඔය පැනලා යන ගතිය ආවා කියලා. ඉතින් අපිටත් සමහර විට ඔය ආත්මෙන් ආත්මයට ආපු ඒවා ඇති ටික ටික තියෙනවද නැද්ද? ඉරිසියාව තියෙනවා, ක්‍රෝධය තියෙනවා, වෛරය තියෙනවා, තරහව තියෙනවා, පරිගැනීම තියෙනවා නැද්ද? ඔව්ද? තියෙනවනේ. ඔය කොහෙන් ආපුවද? මේ ආත්මෙන් ගෙන ආපු ටිකද ඔය? දැන් පොඩි උන් ළඟ ඔක තියෙනවද? තියෙනවා. ටිකා තියෙන හැබැයි වැඩි විටියෙන් වෙන්න වෙන්න දැන් වයසට යන්න යන්න ඕක වැඩි ද අඩුයිද? අප්පා අපේ අම්මට නේද කතා කරන්න බෑ තරහ යනවද නැද්ද? වයසට යනකොට වැඩියෙන් තරහ යනවා. දරුවෝ පෙන්නන්න බෑ, යේලි පෙන්නන්න බෑ. එහෙම එකක් තියෙනවද නැද්ද? 99%කටම තියෙනවා. එක්කෙනෙකුට ඉතින් නැති වෙන්න පුළුවනි. හැබැයි ඒ මොකද උනේ? අවුරුදු 80ක් යනකම් අපිට තරහ ටික වළක්වා ගන්න බැරි වුණා නම්, වෛරය නැති වෙන නැත්තම්, තරහවක් නැති වෙන්නේ නැත්තම්, ක්‍රෝධයක් නැති වෙන්නේ නැත්තම් අපි බණ ඉගෙනගෙන නැත්තේය කියලා තමයි කියන්න තියෙන්නේ. ඇයි මේ ටික නැති වෙන්න ඕනේ දෙයියනේ? බණ ඇහුවේ ওই ටික නැති කරගන්නනේ. බණ ඇහුවේ අවුරුදු 80ක් බණ ඇහුවේ සිල් ගත්තේ ওই ටික නැති කරගන්න. ඉතින් ওই ටික තියෙනවා නම් මොකක්වත් කරගෙන නැහැනේ අපි. බින්දුවේනේ තාම තාමත් මොන්ටිසෝරි යන්නේ. අපි ඇඩ්වාන්ස් ලෙවල් වල ඉන්න ඕනේ geke තාමත් මොන්ටිසෝරියන්ට වෙන්නේ නැහැ අපිට. ඉතින් මම ওই පින්නතුන්ට ගාතාවක් මාතෘකාවක් වශයෙන් ප්‍රකාශ කරා. මේ අපිට බුදුහාලඟට ඇවිල්ලා බ්‍රාහ්මණයෙක් අහනවා, ස්වාමීනි බුදුරජාණන් වහන්සේ ඔබ වහන්සේ හැමදාම දියුණුවේ කරුණ තමයි කියන්නේ, පිරිහෙනේවා මොකක්වත් එහෙම නැද්ද කියලා.
පිරිහෙන කරුණ විනාශ වෙන කරුණ විනාශ වෙන කරුණ ටික දැනගත්තාම මේක නොකර හිටපුවා මේක දියුණුවේ කරුණක් වශයෙන් තමයි බුදුහාමුදුරුවෝ සඳහන් කරන්නේ. ඉතින් එකක් කියනවා බුදුහාමුදුරුවෝ මේ හිරු නැගෙනතුරු නිදා ගැනීම පිරිහීමේ කරුණක්. මෙතන කවුරු හරි ඉන්නවනම් උදේ 8 9 වෙනකන් නිදා ගන්න. ඔය අපේ ජීවිතයේදී පිරිහින කාරණයක්. ඇයි ඒ? ජීවිතේ වැඩි කොටසක් නිදාගත්තොත් එහෙම අවදි වෙලා වැඩ කරන්නට වෙන්නේ නැහැ. ඒතකොට හිරු නැගෙනතුරු නිදා ගැනීම ඔන්න පිරිහීමේ කරුණක්. මතක තියාගෙනම ගිහිල්ලා මේක ගෙදර ක්‍රියාත්මක කරන්න. හෙට උදේ ඉඳලා වැඩේ පටන් ගන්නවා. ඒකයි ඉතින් බණ අහපුවාම තියෙන්නේ මේ ටික ආය කරන්නේ නැහැ. හිරු නැගෙනතුරු නිදා ගැනීම. ඒ වගේම අලසකම කම්මැලිනේ අපි කම්මැලිකමක් නැතුව වැඩ කරන්න ඕන. කම්මැලියෙන් හිටියොත් එහෙම කම්මැලිකම අපේ රජ වෙනවා. ඒ කියන්නේ හෙට ඉරු පෑවුවත් එකයි නැතත් එකයි අපිට වැඩක් එහෙම නැත්තම් කොහේ අපි දවස නිදා ගන්නවා. හැබැයි අපිට කොහේ හරි ගමනක් බිමනක් යන්න තියෙනවා නම් වන්දනා ගමනක් යන්න තියෙනවා නම් මගුලකට එහෙම යන්න තියෙනවා පාන්දර දෙකේ ඉඳලා හැරලා ඉන්නවද නැද්ද? ඔව් නින්ද යන්නේම නැහැ. ඔය වයසක අම්මලාට එහෙම අපේ අම්මා ඔය වන්දනා ගමන් යනවා. හොඳ කියන්නේ අපේ ආමදරනේ නින්ද ගියේ නැහැ දෙලි වෙනකම්. ඇයි මේ වන්දනා ගමන යන්න බැරි වෙයි? ඉතින් ඒ වගේ මේ අපිට වැඩක් තියෙනවා නම් අපිට ඒ ඕන විදියට අපිට ඒක සකස් කරගන්න පුළුවන්. ඒ වගේම සැඩපරුසකම. සැඩපරුසකතියක් අපේ ළඟ තියෙනවා නම් අනිත් අයගේ දේවල් ඔහුලන්ට බැරි නම් ඒක අපේ පිරිහීමේ කාරණාවක් හැටියට බුදුරජාණන් වහන්සේ දකිනවා. ඒ වගේම තවත් පිරිහීමේ කාරණාවක් බුදුහාමුදුරුව සඳහන් කරනවා වැඩ කල් දැමීම. අද තියෙන දේවල් අද කරන්න ඕන. අද අපිට කරන්න යම් කිසි වැඩ කටයුත්තක් තිබ්බනම් ඒ වැඩ කටයුත්ත අදම කරලා නිම කරන්න ඕන. ඒක හෙටට කල් දාන්න එපා. හෙටට කල් දැම්මොත් ඒ වැඩේ හරි අසාර්ථක වෙනවා. හැම කටයුත්තක් අධ්‍යාපනයක් ලැබීමේදී ඒ වගේම ගෘහ ජීවිතයක් ගත කිරීමේදී බණ ටිකක් අහන්න යෑමේදී ආගමික වැඩසටහන හැමදේම අද කරන්න ඕන දේ අද කල් දාන්න නැතුව වැඩ කරන්න ඕන. ඒ වගේම තවත් මේ පිරිහීමේ කාරණාවක් වශයෙන් සඳහන් කරන මේ තනිව දුර ගමන් යන්න එපා කියලාත් බුදුහාර අවවාද අනුශාසනා කරා. ඇයි? නවයිසට ගිහිල්ලා තනියෙන් දුර ගමනක් එහෙම ගියොත් මොකද වෙන්නේ? ලොකු කරදරයකටපත් වෙනවා. දරුවෝ කරදරයටපත් වෙනවා. අසල්වාසි ඒ නිසා මේ කියනවා තනිව දුර ගමන් යන්න එපා කියලා. ඒ වගේම තවත් බුදුහාර මේ පිරිහීමේ කාරණාවක් වශයෙන් සඳහන් කරනවා පරදාර සේවනය කරන්න. මොකද මේ ගිහි ජීවිතයක් ගත කරනකොට ජීවිතයක් අවුල් නොවි පවත්වාගෙන යෑම සඳහා මේ කටයුතු ඉතාමත් වැදගත් වෙනවා. ඉතින් ওই කරුණු ටික අපේ ජීවිතවලට තියෙන කෙනෙක් ඉන්නවා නම් ඒ ටික අත්හරින්න ඕන. ඒ වගේම අකුසල ධර්මයක් තියෙනවා නම් ඒවා බැහැර කරන්න බුදුහාර බණපද 3යිනේ අවුරුදු 45ම කිව්වේ. සබ්බ පාපස්සකරණං කුසලස්ස උපසම්පදා සචිත්ත පරියෝදපණං ඊතම් බුද්ධාන සාවචරය අනුශාසනාක. සබ්බ පාපස්සකරණං කියන්නේ අල්ප මාත්‍ර පාපයක් කරන්නට එපා කියලා කිව්වා, පව් කරන්න එපා. කුසලස්ස උපසම්පදා පින් දහන් ටිකක් එකතු කරන. කුසලයේ කියන්නේ දක්ෂතාවය. මේ කරණේවටත් කුසල කියලා කියනවා. බොහෝ විට කුසලයේ කියන්නේ දක්ෂතාවය, අපි ළඟ තියෙන හැකියාවන් වඩා වර්ධනය කරගන්න කුසලස්ස උපසම්පදා කිව්වේ. ඒ වගේම සචිත්ත පරියෝදපන. සිත ටිකක් අල්ලලා බැඳලා හිර කරලා තියාගන්න. හිතට අර එනේන අරමුණු ගන්න අපිට බෑ. ඒකවල චිත්ත හත්තක වෙනවා. උදාහරණ කාලේ ආදුරු කෙනෙක් හිටියා, හත්සරයක් සිවුරු ඇල්ලලා කියලා හත්සරයක්ම හත්සරයක්ම සිවුරු ඇරලා ගියා. ඇයි? හිතට ආවේගයක් වෙච්ච ගමන් සිවුරු ඇල්ල යනවා. ගිහි වෙලා ආයෙ ඉඳලා ආයෙනවා ආයෙනවා ආයෙනවා. එයාගේ නම චිත්ත හත්තක. ඉතින් අපිට හිතට හිතට එන දේවල් කරත හැකිද? බෑ. ඒ නිසා සිතේ පාලනයක් ඇති කරගන්න. සචිත්ත පරියෝ දපණං ඒතම් බුද්ධාන සාසනං. මේක තමයි බුදුහාරේ අනුශාසන. ඉතින් මං හිතනවා පැයක කාලයක් බණ ටිකක් ඇහුවා මොනවා හරි ධර්ම අවබෝධයක් ලැබෙන්න ඇති කියලා මං උපකල්පනයක් කරා. අඩුම තරමේ යම් කිසි කෙනෙක් හිතුවා නම් මගේ ජීවිතයේදී පංචශීල ප්‍රතිපදාවනුව මම ජීවත් වෙනවා කියලා මේ බණෙන් අහපු ප්‍රතිඵලය ඒකයි.
එවගේම කවුරු හරි හිතුවා නම් බුදුන් දැක නිවන් දකින්න මේක මහා පින්කමක් වේවා කියලා ඒකත් මහා ආශිර්වාදයක් වෙන. ඒ නිසා ඔය ප්‍රාර්ථනාවන් මුදුන්පත් කරගෙන අද මේ උදාරතර මහා පින්කමේ ධර්ම දේශනාවේ ප්‍රධාන දායකත්වයේ දරන බණ්ඩාරවෙල වැවතැන්න පද්මසිරි නිවසේ පදිංචි ආර් එම් වංශවදී පාසක මෑණියන් මේ මහා පින්කමේ මේ ධර්ම දේශනාවේ ප්‍රධාන දායකත්වයේ ලබනවා. එතුමියට චිර ජීවනයේ නිරෝගී සම්පත්තිය වඩා වර්ධනය වේවා. කායික සැනසීම උදා වේවා. මානසික සැනසීම උදා වේවා. කායික දුක් දුරු වේවා. මානසික දුක් දුරු වේවා. තුනුරුවන්ගේ ආශිර්වාදයෙන් දිව්‍යංගී රකවරණයෙන් චිර ජීවනයේ නිරෝගී සම්පත්තිය වඩා වර්ධනය කරගන්නට එතුමියට මේ පුණ්‍ය ධර්මයන් ආශිර්වාදයක් වේවා කියලා අපි ආශිර්වාදයේ සිද්ධ කරනවා. එතුමිය මේ විදිහේ උදාහරතර පින්කමක් සිද්ධ කරලා ඒ තමන් නමින් මිය පරලෝ ගියා වූ ඥාතීන් සිහිපත් කරලා එයට පින් අනුමෝදන් කරන්නටත් බලාපොරොත්තු වෙනවා. ඒ තමන් නමින් මිය පරලෝ ගිය බීජී ජයසුන්දර පියාණන්ටත් ඒ වගේම අජිත් සුසන්ත කුමාර පුතණුවන්ටත් ඒ වගේම නිලක්ෂි අනුරාධා ලුකුලියනගේ දියණිය හා මියගිය සියලු ඥාතීන්ට පුණ්‍ය අනුමෝදනා කිරීම සඳහා ඒ නිසා මේ මිය පරලෝ ගියා වූ සියලුම ඥාතීන්ටත් මේ පින් අනුමෝදන් වේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරන්ට ඒ වගේම ඒ ඥානවතී මෑණියන් ඇතුළු වංශවතී මෑණියන් ඇතුළේ හැම දිනාටමත් දූ දරුවන් ඇතුළු සියලු ඥාති හිත මිත්‍රාදීන් වෙත උතුම් වූ නිරෝගී භව අධ්‍යාපන කටයුතු සාර්ථක කර ගැනීමටත් හැකිය ආරක්ෂා දියුණු කර ගැනීම සඳහාත් ගොවිතැන් කටයුතු සාර්ථක කර ගැනීම සඳහාත් ඒ වගේම මේ උදාරතර ධර්ම දේශනාව සඳහා පැමිණිලා දායකත්වයේ ලබලා දීලා බණ අහපු ඔබ හැම දිනාටමත් මේ කුසලයන්ගේ බලයෙන් මෙලව ජීවිතී වාසනාවන්ත වේවා. දිව්‍යංගී දීව ආරක්ෂාව ලැබේවා. නිරෝගී ජීවිතයක් ගත කිරීමට ඉවහල් වේවා. කරන්න රැකී ආරක්ෂා දිනෙන් දින දියුණු තත්ත්වයටපත් වේවා. කායික සැනසීම උදා වේවා. මානසික සැනසීම උදා වේවා. කායික දුක් දුරු වේවා. මානසික දුක් දුරු වේවා. තුනුරුවන්ගේ ආශිර්වාදයෙන් දිව්‍යංගී රකවරණයෙන් චිර ජීවනයේ නිරෝගී සම්පත්තිය වඩා වර්ධනය කරගන්නට මේ උදාරතර ධර්ම දේශනාව හේතු වාසනා වේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරන්ට ඒ වගේම බෞද්ධ ආමාත්‍ය ජාලයේ නිර්මාතෘ ඒ දරණා අපවත් වීවදාලේ දරණාගම කුසල ධම්මනායක හාමුදුරුවන් වහන්සේ ඇතුළු අපවත් වීවදාල මහා සංඝරත්නයටත් මේ පුණ්‍ය ධර්මයන් හේතු වාසනා වේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරන්ට හැම දිනාට තෙරුවන් සරණයි. ආකාශට්ටා ච බුම්මට්ටා දීවානාගා මෛත්‍තිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු ලෝක සාසනම්. ආකාශට්ටා ච බුම්මට්ටා දීවානාගා මෛත්‍තිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු ධම්ම දේශනම්. ආකාශට්ටා ච බුම්මට්ටා දීවානාගා මෛත්‍තිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු ත්වම් පරං. සතු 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 පින්වත්නි, ඔබ අප කෙරෙහි මෙත් සිතින් මේ උතුම් සදහම් දේශනාව පවත්වාවතාල මහනුවර ශ්‍රී රාම විහාරාධිපති සගම ශ්‍රී ගුණරතන පිරිවෙන් නියෝජ්‍ය පරිවේනාධිපති රාජකීය පණ්ඩිත පූජනීය අම්පිටියේ ධම්මසිද්ධි පින්වත් ස්වාමීන් වහන්සේට නිදුක් නිරෝගී චිරජීවනයත් උන්වහන්සේ ප්‍රාර්ථනීය බෝධියකින් ඒ උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධය පිණිසත් අප විසින් රැස් කර ගන්නට යෙදුණු සියලු කුසල් උන්වහන්සේට සාදු නහද පවත්වා අනුමෝදන් කරමු. සාදු සාදු සාදු. පින්වත්නි, එත් සමගින් බෞද්ධයා නාලිකාවේ මහනුවර මධ්‍යස්ථානයේ මගින් ඔබ වෙත ගෙනා මේ උතුම් සදහම් දේශනාව මෙලෙසින් නිමාවට පත්වනවා. ධර්ම ශ්‍රවණය කළ ඔබ සියලු දෙනාට මේ ගෞතම බුදුසසුනේදීම ඒ උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ වේවා. තෙරුවන් සරණයි.